මුදල් ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ගනු ලැබූ තීරණ දැනුම් දීම සඳහායි. මේ වන විට වාර්තා වන්නේ මුදල් ප්‍රතිපත්ති ස්ථාවරය තවදුරටත් දැඩි කරමින් ශ්‍රී ලංකා මහ බැංකුව සිය ප්‍රතිපත්ති පොලි අනුපාතිකය ඒකක 700කින් ඉහළ නංවා ඇති බවටයි. දැන් අපි යොමු වෙමු ශ්‍රී ලංකා මහ බැංකුව ශ්‍රවණාගාරයේ පැවැත්වෙන එම විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවට. ඔබ මේ දකින්නේ ශ්‍රී ලංකා මහ බැංකුව ශ්‍රවණාගාරයේ පැවැත්වීමට නියමිත විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාව සඳහා සියල්ල සූදානම් වෙමින් පවතින ආකාරය ඔබ දන්නවා. ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා මෙරට මහ බැංකුවේ අධිපති ධුරයට පත්වන 16 වෙනි පුද්ගලයා බවට පත්වනවා. මේට පෙර අධිපතිවරුන් 15 දෙනෙකු කටයුතු කර තිබෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිවරයා ලෙස. ඒ අතරින් මීට පෙර මහ බැංකුව අධිපතිවරයා ලෙස කටයුතු කර අජිත් නිවාර් කබ්‍රාල් මහතා අවස්ථා දෙකකදී ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිවරයා ලෙස කටයුතු කර තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති ධුරයට පත් 16 වෙනි පුද්ගලයා විදිහට තමයි ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා ඉතිහාසයට එක්වන්නේ. ඔබ දන්නවා 1950 තමයි ශ්‍රී ලංකා මහ බැංකුව ආරම්භ වන්නේ. 1949 අංක 58 දරන මුදල් නීති පනත ප්‍රකාරව 1950 අගෝස්තු 28 වනදා මහ බැංකුවේ කටයුතු ශ්‍රී ලංකාව තුළ ආරම්භ වෙනවා. අපේ රටේ මහ බැංකුව ඉතාමත්ම වැදගත් සන්ධිස්ථානයක් මර්මස්ථානයක් බවට පත් වෙනවා ශ්‍රී ලංකා ආර්ථිකයට. අපට දැන් හැකියාව තිබුණා මේ විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාව සමග එක්වන්න. Again, first of all, let me apologize for a little delay. Perhaps the today media conference, there are. Sorry, actually, I'm going to speak in Sinhala first. But සුබ සන්ධ්‍යාවක් වේවා හැමෝටම. මම අත් වශයෙන් මුලින්ම විශේෂයෙන් සිංහලෙන් කතා කරනවා. ඒට අමතරව Q&A වලදී සහ ක්ලැරිෆිකේෂන් දෙනකොට සමහර ඉම්පෝටන්ට් පොයින්ට්ස් මම ඉන්ටර්නැෂනල් මීඩියා එකට කතා කරන නිසා ඉංග්‍රීසියෙන් කතා කරනවා. දෙකම මාරුවට. මතන වැදගත් ඉස්සෙල්ලාම සිංහලෙන් අදහස් ප්‍රකාශ කරන එක. මුලින්ම අද මාධ්‍ය සාකච්ඡාවේදී මම තනතුරේ වැඩ බාරගත්ත පළවෙනි දවසේ වැඩ පටන් ගත්තා. එතකොට අපි විශේෂ තීරණ කිහිපයක්ම අරගෙන තිබුණා. වැඩ කටයුතු දැන්ම ආරම්භ කරලා තියෙන්නේ. ඒ සම්බන්ධව යම්කිසි පැහැදිලි කිරීමක් කරන පළවෙනි කොටස විශේෂයෙන් මම බලාපොරොත්තු වෙන්නේ අද මුදල් ප්‍රතිපත්තිය මොන්ට්‍රී පොලිසි ඩිසිෂන් එක දැනටම අපි අනවුන්ස් කරලා තියෙනවා. ඒකේ ගත හේතුව ඒ සඳහා විත් පසුබිම සහ ඉදිරියේදී අපි මොකක්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ කියන්න. ඊට පස්සේ මම බලාපොරොත්තු වෙනවා මගේ යම්කිසි වැඩපිළිවෙලේ ඉදිරි දැක්ම මොන වගේ දෙයක්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත් අධිපති වශයෙන්. ඒක තමයි විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන්ටම දැකලා ඇති ඔබතුමාලා දැක්ක විදිහට 7%කින් 700 basis point we have increased the police rate by 700 basis point. I think it's historically highest and tightest monetary policy action Central Bank has taken so far in its central bank existence. I think this is a crucial decision. I think what we discussed at the Monetary Board extensively, we think first of all, the Monetary Board together with myself is of the view that we have to be very proactive in our monetary policy decision making. And we have not been so proactive in the past. This is the reason why we have come to this kind of situation, very difficult situation. So we need to address that situation. I think if you can remember some time ago, when I was here earlier, we basically announced to the public our monetary policy has always been either side loosening or tightening. We want to be on top of the things and we have to be ahead of the curve. So we want to be proactive. So we are now catching up with the situation and now we are taking very strong monetary policy action today. And as a result, we expect essentially several things. One, see now the stability, more stability in both foreign exchange market and also domestic rupee market and
interest rate market. If you look at the interest rate structure that we have had recently, compared to policy rates and the market rates, there was a significant gap, and there was a distortion, and there was a leverage or arbitrage opportunities that financial sector players were having, and also speculation as a result of this leverage and arbitrage positions. And there also a speculation that this kind of interest rates were not going to sustainable. We want to address that and give a firm signal. We are very serious in what we are doing, and also we are very independent in what we are doing. And as a result, we took the necessary and sufficient actions today, immediately, to address the situation. With this situation, I would expect some stability and market confidence and the positive reaction from the market right from Monday when markets open. So that's a key expectation, and also it will certainly help to manage expectations on the interest rates and also inflation. Obviously, another thing I want to share with you, my approach is I'll be very truthful, and there's nothing to hide. We'll be very transparent and very independent as a central bank, and I strongly believe independent central bank is the only way that we can address this situation, and that I'm here to implement and very seriously implement the independent central bank and independent policy making, irrespective of there's no political interference in my regime. That I have made it very clear to the authorities, so that I have a full support and blessing from all, including government, opposition political parties, and more than what is more important, from general public, the positive response that I have got since the announcement that I'm going to take it, and I have to live with, with that expectation. I have to live with that expectation. I have to work to maintain central bank credibility and the independence. That's very clear, that I have to make this very clear. So as a result, today we made the decision. And I also expect with that decision, I think, obviously there are positives and negatives. We think rising interest rates, it is the whole purpose of to control or curtail the excessive demand. And as a result, with that curtailment demand, there will be less pressure on the foreign exchange, as well as on the market interest rates, government rates, all these things will come to a stable situation without being every day, every week, week after week, rates are going up, week after week, day after day, exchange rate is still so depreciating. We want to turn it around. So that is the purpose. And this is not the only decision, and we had a serious discussion at the Monetary Board. And also, to support that, we have a Secretary of Treasury. It's a good technocrat and good, very knowledgeable expertise in fiscal policy as a monetary policy. We have a very good coordinated approach between two key policymakers. From one side, the fiscal policy authority, Secretary of Treasury, and the other side, monetary policy, the Monetary Board level, and very close coordination. And also we respect each other's independence. And we will, from the Monetary Board point of view, we will maintain our independence, and we will have very close coordination with the fiscal policy. And also we will respect their independence in terms of fiscal policy decision. And again, we will have a supplementary supportive fiscal policy. So that is a clear, good understanding with Mahinda Sirivardana being the Secretary of Treasury heading. And also I'm hoping that there will be a Minister of Finance also, that we can work and closely supportive role and work easily going forward. And I'm sure even with any finance minister, I'm sure now with ST and myself, position have been filled, and with good close coordination, we can work together to address this situation. That is basically on the monetary policy side.
And in addition, now, soon after I assumed it is today, first meeting I had with bankers, because that's an important stakeholder in terms of handling with the markets. So there I gave them a very clear message. Again, we will be very transparent in dealing with them. We'll be very open and truthful. And also we need their full support for us to stabilize and going together to stabilize this situation. Because this is not an easy situation, and we all understand. And also, please also understand the situation. I don't want to have undue expectations. I have to tell you, irrespective of what we do, we can't turn it around overnight. So the example that I took in my address to the staff today is that it's like the economy is, it's like moving down a slope fast without any brake. So when the vehicle is moving down the slope without any brake, and when I jump into that vehicle, my immediate objective is to fix the brakes and slow down and stop it before it's going to crash. That is the immediate objective. So that's what we are trying to do now. But for us to stop it first, still it will be going down the slope a little bit if we can stop it, which means because of the certain action that we, or whatever the policies, it won't turn around immediately. Situation could worse further within next weeks, couple of weeks or months, but still turnaround will happen at some point. I'm very confident that we can turn it around. But the necessary condition for us to turn it around is not only the economic policies, but also there are other two key components. One is the political stability and social stability, that we have some challenges at this point. So all this will have to happen, and we should in place parallelly essential and necessary conditions. So what I hope basically is not our responsibility. The political stability, stable government, democratically, constitutionally, whatever the way evolve, need to happen soon. And the social unrest going through in the country should come down sooner, so that people can get into normal economic activity, so that our actions will be very, very much more effective if that comes together. As I said, then we can turn this vehicle around fast and come back to a stable position up the hill, and from that we can have a smooth, steady movement going forward. So that is basically the idea. So when we do that, so here my objective is basically, I want to make it very clear, is, as I said, very independent central bank without any kind of external influence, that I have this, because Montreal Act has given sufficient authority to exercise independence in policy making. That I am going to exercise that with the full support from the Montreal Board, including support from everyone else, that we will exercise that. So this is for the betterment of the country, and the reason that I took the risk and came is mainly because I know what I have experience what to do, and I have also connections and exposure, not only for local central banking, but also my exposure to global with investors, IMF, World Bank, all these things. So basically, I think I'm trying to do my best to address this situation, given that we all will be working independently and also very focused and clear objective to stabilize the economy. That's all in short what I have to say. And also there are some other positive developments that's happening parallelly to stabilize the situation. One is the technical negotiations with the IMF. We have already started, and even last week we had a couple of discussions
with Mahinda Sirivardhana heading some technical discussion. Now I am going to continue at a faster pace from today onwards. Even tonight I am going to speak to the IMF staff and I have a constant conversation and discussion with them. We will continue to do in a much faster pace. That is as a stronger commitment, and President himself given me the authority and also asked me to expedite two things. One is the negotiation with the IMF. Second one, debt restructuring process. There's nothing is very clear. We will try our best to expedite for the debt restructuring process. You're going to see tonight requests of proposals to appoint financial advisors and legal advisors will be published in the Ministry of Finance website, and within a week we close the proposals, and within another week we will appoint advisors, both legal and financial advisors. That is the plan, unless something happens, but that's the kind of a target that we are setting ourselves. We intend to complete that process within 2 weeks, and this usually takes about four weeks. So if you follow kind of all procurement guidelines, and we are used guidelines, but still get the approvals to expedite. Within those procurement guidelines, we will do that within a very short period. So that is one thing that will give a strong message to international investors, our creditors, and to the markets that we are going to come out of this crisis as soon as possible. And second one, the program with the IMF. Parallelly, we are going to discuss the policy package and discuss with the counterparts on technical level. Once I think that is not a difficult task. We have done it several times. Personally, I have been involved in several IMF programs. The recently in 2016-19 one, and earlier 2019 to 12 is fully completion of 2.6 billion that we got disbursement successfully completed. That we have a lot of staff, those who have been involved in this process, and we have expertise, experience in negotiating IMF program. What is different this time is, in addition, there is a debt restructuring process. This will go parallelly, and trying to expedite those both things, and with strong policy actions. And also there's another one I want to mention. It's not our policy. We got the commitment from the fiscal authorities through Secretary of Treasury that they will also introduce a comprehensive policy package to supplement and stabilize the economy from the fiscal policy side. So that also will go to the cabinet pretty soon. And now everyone has recognized that this delaying and denying and not telling the truth is not going to work in this country. So we have to be truthful, we have to take strong actions, and then that will deliver the results. So that's what briefly I'll tell you. If you want in technical details, data, I think I'm willing to share any information, and it all will be published in the website wherever the data is not very relevant at this point to my view. In my view, this is what is important, is taking actions and what are expected outcomes and the results. And data will reflect that for a period of time. But what is important now is, in fact, also I want to say, this happened. So it's what we are looking at from our point of view, looking at the current and the future. So we can come out of this crisis from now onwards in the future. What has happened already happened, so we can't go back and reverse it. It's basically, I'm a very positive thinking, forward-looking person in all aspects. That's the reason why a lot of people ask, why did you come to jump into this kind of vehicle that is slipping down the road or sinking ship. So, this is only reason I came is because I have been closely monitoring
the suffering of people in this country. So central bank as an independent institution has accountability and responsibility for these people, not to any political party. It's mainly to the people as an independent central bank. So that's why the approach together my team, I'm sure I have very kind of a strong confidence on staff of technical competencies and their abilities. It's a matter of giving them full lead, giving proper leadership, and get the best outcome of this. Our technically competent professional staff with integrity that we have that record. There may be certain changes by few staff that I also have to, because I'm being very truthful. I don't say all the time 100% our staff and my staff has full integrity, full professionalism, and technical competence. I have no question about that. They are all experts. That is there. But it's leadership what matters to encourage those good practices, governance practices, and get the best out of. That is where the difference that I'm going to make in that regard, given my experience of 10 years, almost 10 years as a deputy governor, and also 29 years of my career at the central bank. So I know very well the thinking, expertise behind our staff. I have full confidence in my staff. I know how to manage, how to get the best out of. So with that, let me stop and open to questions. Thank you. Mike, please. අධිපතිතුමනි මම හිතන්නේ ඔබ විශේෂයෙන්ම මේ මහ බැංකුවේ අධිපති ධූරයට පත්වන්නේ විශේෂයෙන්ම ලංකාවේ ජනතාව මහ බැංකුව කෙරෙහි වැඩි විශ්වාසය පළුදු වූ මොහොතක ඒකම ශ්‍රී ලංකාවේ ආර්ථිකය ඉතාමත්ම අවදානම් මට්ටමකට පැවතුන මොහොතක විශේෂයෙන්ම රුපියල ඉතාමත්ම අඩු බාල්දුවර අවස්ථාවක විශේෂයෙන්ම ලංකාවේ රිසර්ව්ස් ඉතාමත්ම බිලියන 2කටත් වඩා අඩු වුණු අවස්ථාවක මේ ජනතා බිඳී ගිය ජනතා විශ්වාසය නගා සිටුවීමටත් ඔබගේ මේ වැටී ගිය ආර්ථිකයේ විශේෂයෙන්ම ඉතා ඉක්මනින් කඩනමින් නගා සිටින ඔබගේ ඉතා ඉක්මනින් කරන වැඩ පිළිවෙල කුමක්ද? ඒක තමයි දැන් මම එක අපි කොහොමද මට සිංහලෙන් ඒ අවස්ථාව ලැබෙන මට ඒක විස්තර කරන්න. එකක් තමයි මම කලින් කිව්වාගේ මෙහෙම ආර්ථිකයක් එක සැරේ හරවන්න කිසිම පුද්ගලයෙක්ට මොනවා කරත් බෑ. ඒතර මේක අපේ ආර්ථිකය තිබුණේ අර ප්‍රපාතයකට යන වාහනයක් වගේ තත්ත්වයක තියෙන. එතකොට එහෙම එකකට බ්‍රේක් පාලනය නැතුව පල්ලමකට කඩන් යන වාහනයක පළවෙනි කාර්යයෙන් කොහොමද මේක බ්‍රේක් කරලා නවත්තන්නේ කියලා. එතකොට මුලින්ම කාරණා තමයි මේකට පැනලා ඉස්සලම මේකේ තරින්ග හදලා මේක නවත්තන්න ඕන මුලින්ම මේක ගිහිල්ලා හැපිලා කුඩු වෙන කලින්. ඒක තමයි මුලින්ම කරන්නේ. ඒතර ඒක කරනවා කියන්නේ මේක ඒ කාලය තුල තව පොඩ්ඩක් තවත් මේක පල්ලෙහාට යනවා. උඩට එන්න කලින් පල්ලෙහාට යනවා. ඒතර ඒක මම කියන්න ඕනේ පැහැදිලිව ආර්ථිකය අපි කවුරු වෙල මොනවා කරත් එක සැරේට මේක අර සූචයක් දානවා වගේ අනිත් පැත්තට හරවන්න බෑ. ඒක ට්‍රූත්ෆුලි සත්‍ය වශයෙන්ම කියන්න ඕන නැත්නම් අනවශ්‍ය බලාපොරොත්තු ඇති කරන්න කැමති නෑ මම කරන්න බැරි දේවල් කියලා කරන්න පුළුවන් දේවල් විතරයි කතා කරන්නේ. එතකොට එහෙම කරනකොට ඒ කියන්නේ මේ තියෙන ආර්ථික අපහසුකම් ජනතාවට රටට සිදුවෙන දේවල් මේක තවත් කාලයක් යම්කිසි ආකාරයකට ඉවසීමෙන් ඉන්න වෙනවා. ඒක තමයි මට දෙන්න තියෙන පළවෙනි පණිවිඩය. ඒතර ඒ කියන ගමන් මට ලොකු විශ්වාසයක් තියෙනවා අපි දෙක කරන වැඩවලින් මේක ගිහිල්ලා කඩාගෙන වෙරළ ක්‍රෑෂ් එක නවත්තලා කුඩුපට්ටම් නවත්තලා යම්සාගෙන නවත්තලා ඊට පස්සේ අනිත් පැත්තට හරවන් එන්න පුළුවන් කියන විශ්වාසය තියෙනවා. මට සහ මගේ කණ්ඩායමට සහ ඒ අතරම බාණ්ඩාගාරයේ මුදල්පොත් මමත් ආසය අලුත් නායකත්වයත් එක්ක ඒක තියෙන හැකියාව කියන ලොකු විශ්වාසයක් නිසා තමයි මම මේ තනතුර බාරගත්තේ ඒ අන්ඩර්ස්ටෑන්ඩින් එකත් එක්ක. ඒතකොට එහෙම කරනකොට මම ඉස්සෙල්ලා කිව්වාගේ
අපේ ආර්ථික ප්‍රතිපත්ති නිවැරදි කිරීමෙන් පමණක් මම කියපුවර වාහනේ අනිත් පැත්තට හරවන්න උඩ ගේන්න බෑ. ගේන්න පුළුවන්. ඒක කොච්චර කාලෙකින්ද මේක ගේන්න යන්නේ මාසෙකින්ද දෙකකින්ද අවුරුද්දකින්ද කියන එක අනුව ජනතාවට මේක විඳවන්න තියෙන කාලයත් වැඩි වෙනවා. මේක ඉක්මනින්ම කෙටිම කාලෙක උඩ ගේන නම් ඒ සඳහා දේශපාලන ස්ථාවරත්වය අත්‍යවශ්‍යයි. සමාජ ස්ථාවරත්වය අත්‍යවශ්‍යයි. නම් දැනට පවතින්නේ දේශපාලන අස්ථාවර බවක් සහ සමාජ අස්ථාවර බවක් මේ තියෙන රටේ ජනතාවගේ තියෙන තියෙන අමාරුකම් රටට ඒ නිසා මේ මිනිස්සු පාරට බහලා ඉන්න එක මම කියන්නේ ඒව ගැන සම්බන්ධ අපි සමගනොත් ඒක වෙනම විදියකට විසඳන්න ඕන දේශපාලන අධිකාරිය වශයෙන්. ඒකට එහෙම ඒ දෙක එහෙම විසඳලා ආවොත් අපිට හැකියක්මම මේක අනිත් පැත්තට හරවලා උඩට ගෙනල්ලා ස්ථාරෝක් මට්ටමේ එතන ඉඳලා හොඳ වේගකින් ස්ථාරෝක් ඉදිරියට ගමන් කරන්න පුළුවන්. ඒකට අත්‍යවශ්‍ය සාධක දෙක තමයි මම කිව්වේ. අපි ආර්ථිකය කළමනාකරණය කරන ගමන් නිවැරදි දේවල් කරන ගමන් ඒක කරනකොට අපිට සාදීනව කරන්න පුළුවන් ආකාරයට කරන්න පුළුවන් හැකියාව තියෙනවන ඒක මම දන්නවා මුදල් නීති පනතේ සාදීනව කටයුතු කරන්න පුළුවන් බලතල තියෙනවා. ඒ බලතල අනුව මහ බැංකුව සාදීන ආයතනයක් වශයෙන් ක්‍රියා කළ යුතුයි කියන මතය මම දැඩිව දරන පුද්ගලයෙක්. හැමදාම අද විතරක් නෙවෙයි මේ මහ බැංකු කාර්යභාරය තුළම මම ඒක පැහැදිලිව පෙන්වුම් කරලා ක්‍රියාවෙන් පෙන්වුම් කරලා තියෙනවා. ඒකට මම මේක බාරගන්නෙත් මට සාදීනව මේ කටයුතු කළ හැකි කිසිම බාහිර බලපෑමකින් තොරව කළ හැකි යන පදනම උඩ එහෙම තමයි වැඩ කටයුතු කරන්නේ. ඒතකොට එහෙම කරොත් තමයි මේක අනිත් පැත්තට හරවන්නත් පුළුවන් වෙන්නේ. ඒක හැමෝටම හොඳයි. මුළු රටටත් හොඳයි. රටේ ජනතාවපත් කරගත නියෝජනය හොඳයි. හැමෝටම ඒක තමයි අර හොඳම අවුට්කම් වෙන්නේ. ඒක නිසා ඒක තමයි කරන්නේ. එතකොට එහෙම කරනකොට ඒකට සහයෝගයට අනිත් දේවලුත් ඒක ඉදිරියේ කියලා බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම පොලිසි පැත්තෙන් අපි කරන දේවල් තමයි අද ගත්ත මුදල් ප්‍රතිපත්ති තීරණය ඉතිහාසයේ මෙතෙක් නොගත්ත ඊටාම අර කියන්නේ මේ ප්‍රොඇක්ටිව් කියන්නේ ඉදිරිය බලා සහ ඉදිරි දැක්මක් ඇතුව දැනට තියෙන අඩුපාඩු මගහැරවගෙන යම්කිසි ආකාරයකට මහ බැංකුවට මේකේ පාලනයක් ගත හැකි ආකාරයේ තීරණයක් තමයි අපි අද ගත්තේ. ඒක පළවෙනි තීරණය අද මම පළවෙනි දවසේ අද මම ක්ලාස් එක කළා මේ මුදල් මණ්ඩලයට ඇස්සේ මුදල් මණ්ඩලයේ 100%ක සහභාගී මට තියෙනවා. ඒ වගේ මට කියන්න ඕන මට සියලුම බහුතර ජනතාවගේ ඔබතුමා කිව්වා වගේ පැහැදිලිව විශ්වාසයක් තියෙනවා. නමුත් මට ඒක පැහැදිලිව කියන්න ඕන මේ කරන්න යන දේ සහ කියන වැඩේ පහසු යන්නේ නෙවෙයි අමාරු කාර්යයක්. අපි කොහොම හරි කරන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙනවා. ඒකට සහභාගී අපිට ඔබතුමාලන්ගෙන් මාධ්‍යයෙන් සහ ජනතාවගෙන් ලැබුණා කියලා මට විශ්වාසයක් තියෙනවා. දේශපාලන අධිකාරියෙන් ඕනම සීලමු දේශපාලන පක්ෂ වලින් ඒ සහභාගී අපිට ලැබුණා කියලා මට එහෙම ඇෂුරන්ස් එකක් හම්බලා තියෙනවා. ඒතකොට ඒ මත වැඩ කිරීමට පහසුයි. ඒ අනුව ඒ කටයුතු කරගෙන යනවා. ඊට අමතරව කරන්න තියෙන අත්‍යවශ්‍ය දේවල් තමයි එකක් මේ මුදල් නීති මුදල් ප්‍රතිපත්තිය. අනිත් එක තමයි අපිට තියෙන විදේශ විනිමය අර්බුදයේ ප්‍රධානම ගැටලුව දෙකක් තියෙනවා. එකක් තමයි ණය ගීමට අවශ්‍ය විදේශ විනිමය සපයා ගැනීම. දෙවෙනි එක තමයි අත්‍යවශ්‍ය ආනයන සඳහා අඩුම වශයෙන් අත්‍යවශ්‍ය ආනයන මුල්ලණය කිරීම සඳහා අවශ්‍ය විදේශ විනිමය සපයා ගැනීම. ඒ දෙකත් කර ගැනීම සඳහා මේ තියෙන අදගත් මුදල් ප්‍රතිපත්ති තීරණය විශේෂයෙන් උපකාරී වෙනවා. ඊට අමතරව ණය ප්‍රතිව්‍යුහගත කිරීමට ජනාධිපතිතුමා මීට මාසයකටත් වැඩි කාලෙන් එතුමාගේ කතාවද කිව්වට ඒ සම්බන්ධයෙන් නියමාකාර කටයුතු කරලා තිබුණේ නැහැ මෙතෙක්. දැන් ඒ කටයුතු හැකි ඉක්මනින් දැන් මම සහ වනගර ලේකම්තුමා ඇතුළුව ඒ සම්බන්ධ වැඩ කරන මෙතෙමුත් එක්ක කතා කරලා මේක හැකිතරම් ඉක්මනින් ඒ කටයුතු කරන්න අපි දැන් පිළියෙල කරලා තියෙනවා. උදාහරණයක් විදිහට ඒක තියෙන පළවෙනි පියවර තමයි ණය උපදේශකරු සහ debt restructure ණය ප්‍රතිව්‍යුහගත කරන මූල්‍ය උපදේශකරු පත් කිරීම. ඒ සඳහා RFPs request for proposals කියන එක
අද එකක් අනිවාර්යයෙන්ම අද පබ්ලිෂ් අනිත් එක දැන් ෆයිනලයිස් කරගෙන යනවා. ඒකත් අද රැයටම මුදල් අමාත්‍යාංශ මගින් නිවේදනය කරනවා ඒ යෝජනා කැඳවල. එතකොට සතියක් ඇතුළත ඒක යෝජනා කැඳවල සතියක් ඇතුළත ඒක ඉවැලුවේට් කරලා සති දෙක ඇතුළත ඒ ක්‍රියාවලිය ඉවර කරන්න බලාපොරොත්තුව තමයි අපේ වැඩසටහන තියෙන්නේ. මේක ඒ මාසයකට කලින් පටන් ගත්තා නම් මේ වෙනකොට ඉවර වෙලා අපිට සාහනයක් තියෙනවා. නමුත් anyway දැන් ඒ වෙච්ච දේ පහුගිය වෙච්ච එක නෙවෙයි බලන්න ඉදිරියට කොහොමද මේක කරන්න කියලා. ඒ සති දෙක ඇතුළත මේක ඉවර කරලා ඒ අතරතුරම අනිකුත් ඒ සම්බන්ධව සමාන්තරව යන වැඩපිළිවෙල තමයි ජාත්‍යන්තර මුල්ලාර මුදල සමග සාකච්ඡා කරලා මුල්‍ය පහසුකම් ලබා ගැනීම. ඒතර ඒකට අත්‍යවශ්‍ය කොන්දේසියක් තමයි ණය ප්‍රතිවගත කිරීම. දෙක සමාන්තරව යන්න ඕන. දෙකක් ඉවරලා අනිත් එක හිටියොත් යන කාලය වැඩි. ඒක නිසා අපි ඒ පිළිවෙලත් ඒ වැඩපිළිවෙලත් සමාන්තරව පටන් ගන්න තියෙන්නේ. මුලින් ගිය සතියේ පටන් ගන්න තිබුණා. ඊට පස්සේ මේ සතියේ ඉඳලා හෙට ඉඳලා අද රාත්‍රියේ ඉඳලම මම සහ මගේ මහින්ද සිරිවර්ධන අපේ සෙක්‍රටරිත් එක්ක අපේ ටීම් එක කතා කරලා වහාම ඒ වැඩපිළිවෙලත් ඊටාම ඉක්මනින් කරගෙන යාමට කටයුතු දැන් ආරම්භ කරලා තියෙන්නේ. ඒ සම්බන්ධව බලාපොරොත්තු වෙනවා ජාත්‍යන්තර මුල්ලාරම දිනුත් ඒ සම්බන්ධ යම්කිසි ප්‍රකාශයක් මේ තියෙන ප්‍රගතිය අනුව ඒගොල්ලන්ගෙන් ප්‍රකාශයක් එයි කියලා. ඊටාම ඉක්මනින් එතකොට ඒ කටයුත්ත එක්කම බලාපොරොත්තු වෙන්නේ අපි බලාපොරොත්තු වෙන්නේ එතකොට මේ තියෙන වෙළඳපළවල් වලට ජනතාවට ආයෝජකයන්ට රට ගැන තියෙන විශ්වාසය the market confidence කියන එකට යම්කිසි හොඳ ප්‍රතිචාරයක් ඇවිල්ලා මේවා ස්ථාර වෙන්න පුළුවන්. හැබැයි මම කිව්වාගේ ඒක ප්‍රමාණවත් ඒක අත්‍යවශ්‍ය දෙයක්. නමුත් ඒක ප්‍රමාණවත් නැහැ. ඒකම හිතාම ඉක්මනින් බලාපොරොත්තු වෙන්නේ රටේ දේශපාලන ස්ථාවරත්වය සහ සමාජීය ස්ථාවිත්වය සාමාන්‍ය තත්ත්වයටපත් වුණොත් මේ කටයුතු අයිඩියල් විදිහට හොඳටම විදිහට ඉතාම ඉක්මනින් මේක ස්ථාවර කරන්න පුළුවන් කියලා මගේ මතය අනුව මම හිතනවා විශ්වාස කරනවා. ඒක නිසාම තමයි මම ඒ බලාපොරොත්තුව මේ තනතුර බාරගත්තෙත් ඇවිල්ලා. ගවන දැනගන්න කැමති IMF එකත් එක්ක තියෙන සාකච්ඡාවට දැන් අප්‍රේල් 11 හරි 12 හරි සාකච්ඡාවක් තියන්න තිබුණ කලින් එතකොට මේ සාකච්ඡාව වලට ලීඩර්ෂිප් එක දෙන්නේ කවුද සහ IMF එකට අපි letter of intent එක යවලාද තියෙන්නේ යවල නැත්නම් අපි ඒක යවන්නේ කවද්ද දෙවෙනි ගවන two more questions second point is අපි මොකද්ද $1 billion වල ISPs අපි settle කරන්න තියෙන ජුලයි වල ඒක සම්බන්ධයෙන් තීරණයක් කරන්න තියෙන්නේ සහ ගවනගේ මුදල් අච්චු ගැසීම පිළිබඳව තියෙන ස්ථාවරය මොකක්ද කියලා දැනගන්න කැමතියි. මම එකින් කියන්නම් මුලින්ම කිව්වේ කොහොම කිව්වා ටිකක් මාත් මම පොඩි කන්ෆියුස් වෙලා තියෙනවා. පළවෙනි එක IMF එක ලීඩ් කරන්නේ කවුද කියලා. හරි. IMF එක ලීඩ් කරන්න මා 11 වෙනිදා තිබිච්ච කලින් යෝජනා කරලා තිබුණේ ඒතර මුදල් අයතුම ආශ්‍රයච්ච නිසා 11 වෙනිදා කරන්න බෑ. නමුත් මම දැන් අද හවස කතා කරා ඒගොල්ලන්ට පයින්ට දුන්නේ 11 වෙනිදා තිබුණේ ඒ මැනේජින් ඩිරෙක්ටර් එක්ක අපේ මුදල් ඇමතිතුමා සහ අපේ කණ්ඩායම වර්චුවල් මීටින් එකක් කලින් යන්න තිබුණා යන්න නැතුව පස්සේ වර්චුවල් මීටින් එකක් තමයි ලෑස්ති වෙලා තිබ්බේ. ඒතර තවමත් අපි දැන් මම අද ඉල්ලීමක් කරා වර්චුවල් මීටින් එක අපිට ලබා දෙන්න මේ අවස්ථාවේදී. එතකොට ඒ වෙනකොට දැන්ටත් අත් වශයෙන් මුදල් ඇමති වශයෙන් අලිසප්රි මැතිතුමා ඉන්නව නෙවෙයි එතුමා අලිසීම දුන්නාට එතුමාගේ අසීම ජනාධිපතිතුමා බාරගත්තේ නැහැ. එතකොට මුදල් ඇමතිවරයෙක් දැන්ට ඉන්නවා. ඒ කියන්නේ අසීම බාර ගන්නකම් මුදල් ඇමති එතුමා තමයි මගේ විශ්වාසය හැටියට. එතකොට අපි ඉල්ලලා සිටිනවා මේ මීටින් එක වර්චුවල් මීටින් එක අඩුම ගානේ අවස්ථාවක් දෙන්න කියලා ඉස්සර වෙලා. ඊට අමතරව ඒතර මේ මීටින් එකට එතුමාට සාප ගන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් අපි පත් කරපු නිසා භාණ්ඩාගාර ලේකම් සහ මහ බැංකුවේ අධිපතිට මුදල් ඇමති කෙනෙක් හිටියත් නැතත් මේ සාකච්ඡාව කරන්න පුළුවන්. ඒතර මේ මීටින් එක අපි ඉල්ලා සිටිනවා ඒක දෙන්න කියලා. එහෙම නැත්නම් අපි දැන් තීරණය කළා තියෙනවා මේ මීටින් එක ඒ කලින් දාලා තිබුණා. ඊට පස්සේ ලබන මාසේ මේ ලබන සතියේ IMF ජාත්‍යන්තර මුල්ලාරම් සහ ලෝක බැංකුවේ අර ස්ප්‍රින් මීටින්ස් කියන එක පටන් ගන්න 18 වෙනිදා ඉඳලා ඒ සතියේ. ඒතර ඒ සතියේට අපි කොහොමද දැන්ට ප්ලෑන් කරන්නේ අපි කණ්ඩායම මුදල් ඇමතිවරයා සමග අපි ටෙක්නිකල් ටීම් එකක් ගිහිල්ලා ඒ සාකච්ඡා ඊට ඉස්සෙල්ලාම පටන් අරගෙන කන්ටිනියු කරලා ඒක ගිහිල්ලා තව දුරටත් කන්ටිනියු කරලා ඒක හැකියක්මනේ ඒ වැඩ පිළිවෙල තමයි දැන්ට සාකච්ඡා මට්ටමේ පවතින කරන්න බලාපොරොත්තු වෙන්නේ.
ආයි මොකද ණය රිසර්ච් කරන සාකච්ඡා කරන පටන් ගන්නවා කියන්නේ ඕක විතරන්නේ සියලුම ණය ප්‍රතිවිරුද්ධ කරන්න ඕනේ. ඒතර ඒ සාකච්ඡාවල ප්‍රතිඵල යනවා තමයි ඒක කොහොමද කියවන්නේ අදාළ ප්‍රශ්නයක් නෙවෙයි. and money printing governor. letter of intent කියන එකත් මම හිතන්නේ ඒක පැහැදිලි කර දෙනවා. letter of intent කියලා කියන්නේ එකක් debt research කරන එක. ඒතර ඒක parallel IMF program එකක් negotiate කරනකොට තමයි letter of intent කියන්නේ. letter of intent කියන්නේ අපේ intention එක මොනවද අපි සර්වාර්ථික ප්‍රතිපත්ති වශයෙන් අපි මේ වැඩසටහන යටතේ කරන දේ මුදල් අමාත්‍යාංශයක් මහකැඟාතුතුමා අස්සම් කළා ලිපියක් එවලන්න දෙන එක. ඒතර ඒක දෙන්නේ අර මං කියපු ටෙක්නිකල් තාක්ෂණික මට්ටමේ සාකච්ඡා ඉවර වෙලා එකඟත්වයට ආවට පස්සේ මොනවද කරන්න ප්‍රතිපත්ති කියලා ටෙක්නිකල් ගෝසියෙන් කවද්ද ඉවර වෙලා අපි ඇග්‍රීමන්ට් එකට ආවහම ඒක අස්සම් කරලා දෙන්න පුළුවන්. කවද්ද කියන එකට උත්තර දෙන්න තිබුණා. තුමා තේරෙන්නේ නැති. තමයි මේ මුදල් ප්‍රතිපත්තියේ මනි ප්‍රින්ටිං කියලා අර ලියසි ටර්ම් එකෙන් කිව්වට ඒකෙන් කියන්නේ මහ බැංකුව විසින් නිකුත් කරන ඕනම මහ බැංකුවක් මනි ප්‍රින්ටිං කියන කරන්න ඕන යම් කිසි මට්ටමකට. කරන්නේ නැහැ කියලා නෑ කිසිම මහ බැංකුවක්. නිකුත් කරන්න ඕන මේ ආර්ථිකයට. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ නිකුත් කරන ප්‍රමාණය මීඩියා එකට 2019 මාර්තු මාසේ ඒ වෙලාවේ හිටපු මුදල් මණ්ඩලතුමා ඒ ගැන අර වැඩ කරේ නැහැ දෝෂාරාම කරුලායේ මම එළියට ආවිල්ලා කිව්වේ ඒ ගැන මුලින්ම විරෝධතාවයක් පළ කළා. දැනට බිලියන 300ක් අඩු කාලා තියෙනවා. මේක තමයි ජනතුතුමා ඒ වෙලාවේ කරේ. එතකොට ඒ නොමගියාවල තියෙන යම් කිසි කටනාමක් විදිහින් ඒක නිසා ඒ දැන් හැමෝම දන්නවා දැන් කීයද තියෙන්නේ කියලා. ඒතකොට දැන් හැමෝම දන්නවා දැන් උද්දමනේ කීයද කියලා. එතකොට ඒ වෙච්ච දේ වෙලා ඉවරයි දැන්. කරනා තියෙනවනේ. එකක් තමයි අර අනවශ්‍ය ලෙස බදු අඩු කරලා රජයේ ආදායම නැති කරගත්තාම විදන් අඩු කරන්නේ නැතුව නැත්නම් කියලා ප්‍රකාශ කළා. දේශීය විතරක් ගන්න මුදල් අරගෙන කිව්වා මේ දේශීය සම්පත් නැති වුණාම මහ බැංකුවට සිද්ධ වුණා මුදල් අච්චු කාලා එහෙම නැත්නම් ඒ අපේ හිටපු කාදේපත්තුමේ කියාගෙන ඒක සාධාරණ කරගෙන ආවා. ඉතින් එක කතන්දර ඔයගොල්ලෝ දැක්කනේ ඒ කියපු කතාවල්. ඉතින් ඒ අනුව දැන් තියෙන්නේ මේක එතකොට ලොකු එකේ මේ මුල්ල ප්‍රතිපත්තිය ඩිම අපේකින් පොලිනම් වාතයේ වැඩි කිරීමෙන් පෙන්වන්නේ අපේ ඒ කැපවීම මේ අනවශ්‍ය විදිහට මුදල් අච්චු ගැසීම අඩු කිරීමේ කරන පළවෙනි කැපවීම සහ උත්සාහය තමයි. ටෙලිවිෂන් අලුත් කරන කාලයයි. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. සියලු සමීක්ෂණ වාර්තාවලින් නැවත නැවතත් තහවුරු කරන ශ්‍රී ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්තගත් ඇත්ත කියන හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම අනුරුද්ධ රත්න. සමගි ජනබලවේගය විශ්වාසභංගයකට අත්සන් ගනී. දෝෂාභියෝගයකටත් සැරසෙයි. ආණ්ඩුව දිගින් දිගටම උද්දච්ච විදිහට වැඩ කරනවා නම් ඊළඟ විකල්පේ විශ්වාස භංගය දෝෂාභියෝගය ඒ දෙකටම අපි සූදානම්. ස්වාධීන වූ කණ්ඩායම් තිස්සකුට්ටි සහ චමින්ද විජේසිරි සභාගෙන් ඉවත් කළ ආරවුල. SP මට කිව්වා පුතුමාලා ගෙදරට ආරක්ෂාව දැම්මා කියලා. වම්බටු මන්ත්‍රීතුමාගේ ගෙදර පින්තූරත් එක්ක තියෙනවා පොලිස් නිලධාරීන් නීති. කරපු සාකච්ඡාවක කරුණු මේකේ සඳහන් වෙලා තියෙනවා. අන්තරේ පාගමනට කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර රටපුරා තැනතැන අදත් විරෝධතා. බැංකු අධිපති වැඩ ආරම්භයි. ප්‍රතිපත්ති පොලි අනුපාතිකය ඒකක 700කින් ඉහළට.
සීනි බදු අඩු කිරීමෙන් රජයට බිලියන 17ක පාඩුවක්. බදු සහන ජනතාවට නොලැබුණු බවට විගණකාධිපති වාර්තාවක්. ආර්ථික අර්බුදය විසඳීම ඇතුළු